Hello guys, ඔයගොල්ලෝ අදත් එකතු වෙලා තින්නේ අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ රුපියලක්වත් වියදම් කරන්නේ නැතුව KineMaster Premium app එක ඔයගොල්ලන්ගේ phone එකට දාගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් guys මුලින්ම ඔයගොල්ලන්ගේ internet browser එක මේ විදිහට open කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන link එකක් paste කරගන්න ඕනේ. මේ link එක මම ඔයගොල්ලන්ට පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ link එක paste කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට file එක download කරන තැනකට යනවා. ඉතින් ඔයගොල්ලෝ මේ download කියන button එක ඔබලා මේක download කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන මේ file එක ඔයගොල්ලන්ට download වෙනවා. ඉතින් guys ඔයගොල්ලෝ file එක download කරගෙන ඉවර වුණාට පස්සේ ඔයගොල්ලෝ මේ EZA archive කියන app එක මේ විදිහට open කරගෙන ඔයගොල්ලෝ ඒ file එක තියෙන තැනට යන්න ඕනේ. ඉතින් මම මේ විදිහට downloads කියන folder එකට ගියා. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට මේ file එකට ආවට පස්සේ ඔයගොල්ලෝ මේක මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ එකපාර. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන මේ තියෙන extract here කියන එක දෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී password එකක් ඉල්ලනවා. ඉතින් මේ password එක මේ වීඩියෝ එකේ කොතනක හරි අකුරු 4ක අංක 4ක password එකක් මම දාලා තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ හොයාගෙන මෙතෙන් type කරන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලන්ට මේ lock එක කඩන්න බෑ. ඉතින් මම මේ විදිහට password එක type කරගෙන okay දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේක මේ විදිහට extract වුණා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා දැන් මේ KineMaster mod 5.1.1 කියලා app එකක් APK ෆයිල් එකක් මෙතෙන්ට extract වුණා. අපි ඒක එකපාරක් ක්ලික් කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන options ගොඩක් තියෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඔයගොල්ලෝ Play Store එකෙන් ගත්ත KineMaster එක නම් use කරන්නේ ඔයගොල්ලෝ මේක install කරන්න කලින් අනිවාර්යයෙන්ම ඒ Play Store එකෙන් ගත්ත KineMaster එක delete කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ mod APK ගන්න use කරන්නේ මොකක් හරි error එකක් නිසා error එක නැති කරගන්න මේ KineMaster එක install කරගන්න නම් ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මේක install කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී ඔයගොල්ලන්ගේ security වලට phone එකේ unknown app වලින් install කරන්න බෑ කියලා පෙන්නනවා. ඉතින් ඔයගොල්ලෝ මේක setting වලට ගිහිල්ලා මේ විදිහට ඒකට allow දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට පොඩි danger notification එකක් එනවා. ඒක අපි පොඩි වෙලාවක් ඉඳලා මේ විදිහට okay කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම back කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පෙන්නනවා do you want to install and update to this existing application. ඉතින් මේ app එකක් දැනටමත් තියෙන නිසා ඔයගොල්ලන්ට මේකට තව update එකක් විදිහට මේක update කරන්න ඕනද කියලා. ඒ වගේම මේකේ data කිසිම lost එකක් වෙන්නේ නැහැ කියලා. ඉතින් ඔයගොල්ලන්ට ආයෙත් මතක් කරනවා ඔයගොල්ලෝ Play Store එකෙන් ගත්ත එක නම් තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඒ app එක delete කරන්න. හැබැයි mod APK එකක් use කරනවා නම් ඒකේ error එකක් මොකක් හරි නැති කරගන්න නම් මේක install කරගන්නේ මේ විදිහට install කියන එක click කරලා install කරගත්තට කමක් නැහැ. ඉතින් guys ඔයගොල්ලෝ මේ KineMaster app එක මේ විදිහට open කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතන premium user කියලා පෙන්නනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ download කරගෙන තියෙන්නේ KineMaster Premium APK එක. ඉතින් ඔයගොල්ලෝ මෙතන setting වලට ගිහිල්ලා මුලින්ම කරගන්න ඕනේ ඔයගොල්ලෝ device capability information එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට මෙතන මේ dot 3 click කරලා run analysis කියන එක ඔයගොල්ලෝ click කරගන්න ඕනේ. ඉතින් මම දැනටමත් මේ run analysis කරන එක කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පෙන්නනවා මට යන්න පුළුවන් උපරිම quality එක තමයි 1440p QHD. ඔයගොල්ලන්ට මෙතන මගේ device එකේ model එක පෙන්නනවා Redmi Note 9 Pro කියලා, Xiaomi කියලා Android version එක පෙන්නනවා. ඒ වගේම හැම දෙයක්ම ඔයගොල්ලන්ට මෙතනදී පෙන්නනවා 4K යන්න පුළුවන් කියලා තමයි පෙන්නන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දුන්නේ KineMaster Premium app එක free download කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අපිව subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාගේ නොදන්න යාළුවෙක්ටත් බලන්න share කරන්න.